දෙවියෝ කොටස් කීපයක් ඉන්නවා මිත්‍යා දෘෂ්ටික දෙවියොත් ඉන්නවා සම්මා දෘෂ්ටික දෙවියොත් ඉන්නවා ආර්ය මාර්ගයේ යන සෝතාපන්න ඵලයට පත් වූ දෙවියොත් ඉන්නවා ඉතින් ඒක නිසා මේ සියලුම බුද්ධ ශ්‍රාවකයන්ට බුද්ධ දේශනාව දේශනා කරන්නට එහෙම නැත්නම් නිවන් මඟ ප්‍රකාශ කරන ධර්මයක් දේශනා කරනකොට අර සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදම් කියන මේ ගාතාව කියන්න ඕන මේකේ තේරුම සමස්ත චක්‍රාවාටය තුලම ඒ කියන්නේ මේ මේ චක්‍රාවාටය තුල හැමතැනම අත්‍රා ගච්ඡන්තු මේ නිතර නිතර යහට මෙහාට ගමන් කරන සියලුම දෙවි දේවතාවුන්ට බ්‍රහ්මයන්ට සියලුම අයට ආරාධනාවක් කරනවා මෙන්න බුදු පියාණන් වහන්සේලා දේශනා කරපු ධර්මය නිවන් මඟ බල ලබන්නට අධිගමයට පත් වන්නට උපකාර වන ධර්මය දේශනා කරනවා මේ දේශනාව ශ්‍රවණය කරන්නට කියන ආරාධනාවක් තියෙන්නේ ඒ අනුව මේ කෙලෙස් ධම්ම ශ්‍රවණ කාලෝ මේ ධර්මයේ ශ්‍රවණය කළා තමන්ගේ හිතේ තියෙන කෙලෙස් ප්‍රහාණය කළා දවල තවල ඉවත් කරගන්නට මේ අවස්ථාවයි කියන එකයි මේ කියන්නේ ඒක නිසා මේ ධර්මයේ දේශනා කරන්නට ඉස්සෙල්ලා බුදු පියාණන් වහන්සේ කිව්වා මේ හැම දෙවියන්ටම ඇහෙනසේ හඬ නගා මේ ධම්ම ශ්‍රවණ කාලෝ අයම්බදන්තා කියලා කියන්නේ. ඔව් ඒකින්ද තමයි බුදුහාමුදුරුවෝ මේක කිව්වේ බුද්ධ ශ්‍රාවකෙක් ධර්මයේ දේශනා කරනකොට බණ භව නසනදී කෙලෙස් නසනදී දැන් භව කියන වචනේ කෙලෙස් මේක හොඳට තේරුම් ගන්න ඕන භව කියන්නේ මොකද කෙලෙස් දැන් රාග භව ద్వේෂ භව මෝහ භව දැන් ඒ රාග භව ద్వේෂ භව මෝහ භව නසන දේ මොනවද බණ රාග භව ద్వේෂ භව මෝහ භව හදන දෙයක් නම් ඒක බහ ඉතින් මේක හරියට තේරුම් ගත්තොත් දෙවියෝ එන්නේ බහ අහන්නේ දෙවියන්ට වැඩකුත් නැහැ බහ. දෙවියෝ උන්ටම බහ අහලා තියෙනවා. දෙවියෝ බණත් වෙන් කරලා දන්නවා. බහත් වෙන් කරලා දන්නවා. එනිසා ඔය මිනිස්සු හිනස් වෙන දේවල් බහ. මිනිස්සුන් අඬවන දේවල් බහ. ඔය නොයෙකුත් කතා කියලා උපමා කතා කියලා වැරදියට කියලා විකෘති කරලා විදර්ශන විකෘති කරලා කියන දේවල් බහ. ඒවා බණ නෙමෙයි. ඒවා බව නසන්නේ නැහැ. ඒවා බව නසන දේවල් නෙමෙයි. ඉතින් ඒක නිසා දෙවියෝ දන්නවා හරියට තේරුම් ගන්න මිනිසුන්ට වඩා හුඟක් දෙවියෝ අනන්ත අප්‍රමාණ බුදුන් බුදුහාමුදුරන්ගේ කාලේ ඉඳන් ආර්ය ශ්‍රාවකයෝ දේශනා කරපු බණ අහලා තියෙනවා. ඉතින් ඒක නිසා බණ දන්නවා බහ වෙනම් කළ ගන්න දන්නවා.